යකෝ අයියේ බෑ කන්ඩෝ එළියට. අද මං තෝ මාරනවා. මොකද පොඩි ඇටයෝ කාමරේ ඉස්සරහා කෑ ගහන්නේ? මොකද පොඩි ඇටයෝ මට ගහන්නේ? ගහන හේතුවක් කියලා ගහපන්. හේතුව දන්නේ නෑ උඹ බබා. දන්නේ නැති හින්දා තමයි බල්ලෝ අහන්නේ. තෝ මොකටද යකෝ පොල් ගන්න තිබ්බ සල්ලි වලට මං පැකේජ් එක දැම්ම කියලා අම්මට කිව්වේ? ඈ? කිව්වද නැද්ද කියපන් උඹ? මල්ලි උඹ ලොකු වැරැද්දක් කරනවා. කණ්ඩ තමයි හදන්නේ ඔය. කණ්ඩ? කවම් බලන්න එකක් හරි පුළුවන් නම්. මම ආයෙ උඹට කියන්නේ නෑ. පලයන් මෙතනින් කන පලා ගන්න නැතුව. අතක් හරි තියලා බලහන් අම්මගෙන් වදින ෂොට් හිතා ගන්න බැරි වෙයි. උඹ කොහොමද දැන් හරියටම කියන්නේ මම කිව්වේ කියලා? ගිය පාර කැලේ බීඩි ගහපු සීන් එක කියලා තිබ්බෙත් උඹ නේ බං. උඹ කැලේ බීඩි බීපු එක මම ගෙදරට කියපු කතාව ඇත්ත. ඒත් පොල් ගන්න තිබ්බ සල්ලි වලට උඹ පැකේජ් දාන්න ගියා කියලා මං කාටවත් කියන්න ගියේ නෑ. දැන් උඹ කියන්න හදන්නේ සිරිපාලයා මට කිව්වේ බොරුවක් කියලා. යකෝ ගිය පාර මං හොරෙන් පැකේජ් එක දාදි මාව මාට්ටු කරේ සිරිපාලයා. එතකොට ඌද ඩයල් එක? මල්ලි ගනින් බයික් ගිහිල්ලා ඔක යට දෙක තලලා එන්න. ඕන නම් උඹත් දෙයක් ගහපන්.